සුබ දවසක් ඔයාලා හැමෝටම. අද පිට්ටු කමුද ළමයි? අපේ අක්කි අරන් දීපු පිට්ටු බම්බුවෙන් පිට්ටු හදන්නේ නැද්ද හදන්නේ නැද්ද කියලා කරදර කරන නිසාම මං හිතුවා අද එයාගේ හිත හැදෙන්නත් එක්ක පිට්ටු හදන්න. පිට්ටු හදන්න කලින් පිට්ටුත් එක්ක කන්න රසම රස බීෆ් කරි එකක් හදාගමුද? මේ බීෆ් කරි එකට ඕන ලූණු, සුදු ලූණු, කරපිංචා, ඉඟුරු මේ හැමදේම කපාගෙන තමයි මම මේ වැඩේ මුලින්ම පටන් ගත්තේ. ඉතින් මේ හැමදේම දාලා බීෆ් කරි එක හැදෙනකන් අපි පිට්ටු ටික මල් කරගමු. කවදා මල් කරපුවද මේ? පුරුදු වෙන්නත් එක්ක හදපු පිට්ටු ටික ඔයාලා එක්ක ෂෙයා කරගන්න ඕන නිසාම මම වීඩියෝ ක්ලිප්ස් ටිකක් ගත්තා. මම මුලින්ම පෙන්නපු පිට්ටු පිටි එක තමයි මම මේකට පාවිච්චි කරේ. මම ඒක ගත්තේ මෙහෙ ලංකාවේ කඩේකින්. ලුණු මිරිස හදන හැටි නම් වීඩියෝ ක්ලිප් එකක් ගන්න බැරි වුණා. මේ තියෙන්නේ මගේ කෑම එක. මේකට පොල් කිරිත් දාලා දැන් ඉතින් උණු උණුවෙන්ම කන්නයි තියෙන්නේ. එහෙනම් අදට ගිහින් එන්නම්..